ශිෂ්‍යත්ව විභාගයට සූදානම් වෙන ආදරණීය දුවා දරුවන් වෙනුවෙන්ම සම්පාදිත 4 සහ 5 ශ්‍රේණි නැනතරුව ශිෂ්‍යත්ව ප්‍රශ්න පත්‍ර කට්ටල මල්පියලේ නිවසින් දැන් ඔයාලට මිලදී ගැනීමේ අවස්ථාව තියෙනවා. වර්තමාන අධ්‍යාපන රටාව තුළ තරඟකාරී විභාගයක් වන ශිෂ්‍යත්ව විභාගය ඉලක්ක කරගෙන වඩාත් ගුණාත්මක වගේම පූර්ණ අධීක්ෂණයකින් යුතුව ප්‍රශ්න පත්‍ර කට්ටල සම්පාදනය කරන ප්‍රකාශන ආයතනයක් තමයි මල්පියලේ ප්‍රකාශකයෝ කියන්නේ. ඉතින් අපි මේ ප්‍රශ්න පත්‍ර කට්ටල දෙකම සම්පාදනය කරන්නේ ඔයාලගේ ආදරණීය ශිෂ්‍යත්ව ගුරුතුමා වෙන අනුර ජයසිංහ ගුරුතුමාගේ පූර්ණ අධීක්ෂණය වගේම අනුදැනුම යටතේ. නැනතරුව ශිෂ්‍යත්ව ප්‍රශ්න පත්‍ර කට්ටලවල තියෙන වැදගත්කම තමයි ශිෂ්‍යත්ව විභාගයේදී ආවරණය විය යුතු සියලුම 4 ශ්‍රේණියේ සහ 5 ශ්‍රේණියේ විෂය නිර්දේශයන් විභාග ආකෘතිය යටතේ ක්‍රමානුකූලව පෙළ ගස්වා නිර්මාණය කර තිබීම. ඒ වගේම තමයි එක කොටසින් ප්‍රශ්න පත්‍ර 10ක් වගේම දෙක කොටසින් ප්‍රශ්න පත්‍ර 10ක් විදිහට ප්‍රශ්න පත්‍ර 20 බැගින් මේ කට්ටල දෙකේම අන්තර්ගත වෙනවා.